තෙරුවන් සරණයි. මීට අමතරව අසත්පුරුෂයන්ගේ තවත් ලක්ෂණ ධර්මෙහි සඳහන් වේ. එනම් අසත්පුරුෂයාගේ කාය ක්‍රියා අයහපත්ය. අසත්පුරුෂයා ප්‍රාණඝාතය, සොරකම, කාමමිත්‍යාචාරය වැනි අකුසලයන්හි නිරන්තරයෙන්ම නිරත වේ. එමෙන්ම මත්පැන් හා මත්ද්‍රව්‍ය ආදී භාවිතය, සූදුව, අයහපත් ජීවිකාව වැනි අයහපත් කාය ක්‍රියාවන්හිම යෙදමින් වාසය කරයි. අසත්පුරුෂයාගේ වාග් ක්‍රියාය අයහපත්ය. අසත්පුරුෂයා නිරන්තරයෙන්ම මුසාවස් දෙදීමෙන් අනුන් රැවටීමට කටයුතු කරයි. එමෙන්ම ඔවුන් පරුෂ වචන, හිස් වචන, කේලම් ආදී අයහපත් වාග් ක්‍රියාවන්හිම නිරත වෙමින් වාසය කරයි. අසත්පුරුෂයාගේ මනෝ ක්‍රියා අයහපත්ය. අසත්පුරුෂයාගේ సంతානයේ නිරන්තරයෙන්ම දැඩි ලෝභය, දැඩි වෛරය වැනි පාපී සිතුවිලි බහුලව පවතී. එමෙන්ම බුද්ධ ආදී උතුමන් කෙරෙහි සැකයෙන් හා කුසල අකුසල ආදීනව පිළි නොගනිමින් මිත්‍යා දෘෂ්ටියෙන් යුතුව ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය වැනි අයහපත් සිතුවිලි සිතේ දරාගෙනම වාසය කරයි. ඊට දැක්වූ කරුණෝලින් යුක්ත වන පුද්ගලයන් අසත්පුරුෂයන් වන අතර ඔවුන්ගේ ඇසුර සුදුසු නොවේ. අසත්පුරුෂ ඇසුර සතර අපායන්හි දොරටු විවර කර දීමට තරම් ප්‍රබල වේ. අසත්පුරුෂ ඇසුර හේතුවෙන් මෙලෙස අපා දුකට පත්වීම පිළිබඳව සුදුසුම නිදසුන වන්නේ අජාසත් රජුගේ කතා පුවතයි. අසත්පුරුෂ ඇසුරින් විපතටපත් අජාසත් රජතුමා සෝතාපට්ටි ඵලයට පත්වීමට තරම් හේතු සම්පත් තිබූ බිම්බිසාර රජුගේ පුත් අජාසත් රජු දේවදත්ත නම් පවිට භික්ෂුව ඇසුරු කිරීමෙන් සෝතාපට්ටි ඵලයට පත්ව සිටි උතුමකු තම පියා ඝාතනය කළේය. එයින් අවීචී මහා නරකාගාරයට යාමට තරම් ප්‍රබල වූ අකුසල කර්මයක් වන ආනන්තරීය පාප කර්මය ඔහු සිදු කරගත්තේය. එහෙත් පසුව තමා කළ වරද වැටහි යාමෙන් මහත් වූ දුකටපත් බුදුරජාණන් වහන්සේගේ ඇසුර කොට උන්වහන්සේ සරණ ගොස් සැදැහැවත් උපාසකයෙක් බවට පත්විය. එම කුසල් හේතුවෙන් තමා කළ අකුසල කර්මයේ ප්‍රබලතාවයේ මදක් හීන වීමෙන් මරණයෙන් පසු අවීචී නිරෙහි උපත නොලබා ලෝකුඹු නිරෙහි උපත ලැබීය. අද දින වන විටද ලෝකුඹු නිරෙහි දුක් විඳින අජාසත් රජුට තවත් බොහෝ කලක් එහිම පැසමින් අනන්ත අපරිමාණ වූ දුක්වලට මුහුණ දීමද සිදුවේ. අසත්පුරුෂ ඇසුර හේතුවෙන් නිපතටපත් වූයේ අජාසත් රජු පමණක් නොවේ. අජාසත් රජතුමා කළ පීතෘ ඝාතනයේ ඔහුගේ දරුවන් හා මුණුවරන්ද ඒ අයුරින්ම අනුගමනය කළහ. මෙම පීතෘ ඝාතක පරම්පරාව රටට සාපේක්ෂව සිටු එරට වැසියෝ ඔහුගේ මුළු පරම්පරාවම විනාශ කළහ. මෙලෙස අජාසත් රජුගේ මුළු පරපුරෙහිම ලෞකික මෙන්ම ලෝකෝත්තර යන උභයාර්ථයම විනාශ වීමටද අජාසත් රජුගේ අසත්පුරුෂ ඇසුර හේතු වේ. අසත්පුරුෂ ඇසුර හේතුවෙන් අජාසත් රජු ආනන්තරීය පාප කර්මයක් සිදු කළද පසුව බුදුරජාණන් වහන්සේ වැනි සත්පුරුෂ උත්තමයෙක් ඇසුරු කිරීමෙන් තුලින් ඔහුට බොහෝ කුසල් දහම් නිරත වීමට හැකි විය. ආනන්තරීය පාප කර්මයන්හිදී සිදුවන අකුසලයේ ඉතා බලවත් බැවින් ඒ මැඩලීමට එම කුසල් ප්‍රමාණවත් නොවුනද අවීචී නරකයේ වැනි අති භයානකම නිරෙහි නොවැටීමට තරම් කුසල් සිදු කර ගැනීමට හැකි වූයේ භාග්‍යවතුන් වහන්සේ වැනි කල්යාණ මිත්‍රයන් වහන්සේ නමක් ඇසුරු කිරීම හේතුවෙනි. එමෙන්ම අජාසත් රජුට බුදුරජාණන් වහන්සේගේ ඇසුර හේතුවෙන් පෘථග්ජන සද්ධාධික පුද්ගලයන් අතර අගතැන්පත් වීමට හැකි විය. ඇසුරු කලේ පුද්ගලයාගේ දියුණුවට හෝ පරිහානියට හේතු වන කරුණකි. එමෙන්ම ඇසුර මගින් ඕනෑම පුද්ගලයෙකු සමගට හෝ නමකට යොමු වීම සිදුවේ. ජීවිතෙහි යමකු යම් ලෞකික හෝ ලෝකෝත්තර සාර්ථකත්වයක් ලබා ඇතනම් ඒ කල්යාණ මිත්‍ර ඇසුර නිසාමය. එහෙත් කල්යාණ මිත්‍ර ඇසුරක් නොලැබීමෙන් හෝ අසත්පුරුෂ ඇසුරෙන් ලෞකික මෙන්ම ලෝකෝත්තර යන උභයාර්ථයෙන්ම පරිහානිය සිදුවේ. අසත්පුරුෂයන් සමාජයෙහි බහුලය. එහෙත් අසත්පුරුෂයන් හමු වූ විට ඔවුන් සමග දේශයක් හෝ කලකිරීමක් හෝ ඇති කරගෙන නොගෙන ඔවුන් අසත්පුරුෂයන් බව හොඳින් හඳුනාගත් පසු ඔවුන්ගේ ඇසුරින් මදක් ඈත වාසය කළ යුතුයි. එමෙන්ම කල්යාණ මිත්‍රයන් හමු වූ විට ඔවුන් අත්හැර මහත් ගෞරවයෙන් ඔවුන් ඇසුරු කළ යුතුයි. මන්ද කල්යාණ මිත්‍රයන් සමාජයේ ඉතාමත්ම විරල බැවිනි.
සත්පුරුෂයාගේ හා අසත්පුරුෂයාගේ ලක්ෂණ සවිස්තරාත්මකව සලකා බැලීමෙන් අනතුරුව තම సంతානයේ යම් දුර්ගුණයක් වේ නම් ඒවා බැහැර කරමින්ද තමා තුළ වූ සත්පුරුෂ ගුණවත් ලක්ෂණ වර්ධනය කර ගනිමින් හා නිරන්තර කල්යාණ මිත්‍ර ඇසුර ලබා ගනිමින්ද කටයුතු කිරීමට සෑම විටම උත්සාහ ගත යුතුය. යන් කල්යාණ මිත්‍රයන් ලෙස ඇසුරු කිරීමට සුදුසු වේ. යමකුගේ කාය හා වාක් ක්‍රියාවල යහපත් බව ඔවුන්ගේ එම ක්‍රියාවන්ගෙන් ඍජුවම දැනගත හැකි වුවත් කෙනෙකුගේ මනසෙහි ඇතිවන සිතුවිලි මෙසේ ඍජුවම හඳුනාගත නොහැකි වේ. එහෙත් ඔවුන්ගේ චිත්තසංතානෙහි ඇති සිතුවිලි වල ස්වභාවය ඔවුන්ගේ කාය හා වාක් ක්‍රියාවන්ගෙන් බොහෝ අවස්ථාවන්හිදී ප්‍රකට වේ. එනම් මෛත්‍රියෙන් යුතු සත්පුරුෂයා කිසිවිටකත් සත්වයන්ගේ ජීවිත නැසීමට ක්‍රියා නොකරයි. එමෙන්ම දේශ සිතුවිලි වලින් වෙන් වූ සත්පුරුෂයා පරුෂ වචනයෙන් වෙන්ව ප්‍රිය වචනයෙන්ම අන්‍යයන්ට සංග්‍රහ කරයි. මෙලෙස සත්පුරුෂයාගේ සිතුවිලි වල ස්වභාවයද බොහෝ විට ඇසුර මගින්ම හඳුනාගත හැකි වේ. සත්පුරුෂයන් කවරහුද යන්න හඳුනා ගැනීම මගින් හා ඔවුන්ගේ ඇසුර මගින් ජීවිතය සාර්ථක කරගත හැකි අතරම අසත්පුරුෂ ඇසුර මගින් ලෞකික හා ලෝකෝත්තර යන උභයාර්ථයම පිරිහීමට පත්වේ. අසත්පුරුෂයන් යන නොයෙකුත් දුස්චරිතයන්හි යෙදෙන්නා වූ ගුණ දෙකෙන් හීන වූ පාපී පුද්ගලයන්ය. මෙම අසත්පුරුෂයන් හඳුනා ගැනීම පහසු වීම පිණිස අසත්පුරුෂයාගේ ප්‍රධාන ලක්ෂණ 4ක්ද අප සර්වඥයන් වහන්සේ අසත්පුරුෂ වදූකා සූත්‍ර දේශනාවෙහිදී හෙළි කළසේක. අසත්පුරුෂයාගේ ලක්ෂණ නම් අනුන්ගේ යම් අගුණයක් ඇද්ද අසත්පුරුෂයා එම අගුණයන් පිළිබඳව යමකුගෙන් විචාරයකින් තොරවම පවසයි. එසේනම් විචාලේ නම් කවර කතාද? එනම් යමෙකු අනුන්ගේ යම් දුර්ගුණයක් පිළිබඳව අසත්පුරුෂයාගෙන් විචාලේ නම් ඔහු එම දුර්ගුණය සවිස්තරාත්මකව පවසයි. අනුන්ගේ යම් වටිනා ගුණයක් ඇද්ද යමකු ඒ පිළිබඳව අසත්පුරුෂයාගෙන් විමසුවද ඔහු එම ගුණය පිළිබඳව නොපවසයි. එසේනම් නොවිචාලේ නම් කවර කතාද? එනම් අනුන්ගේ යම් ගුණයක් පිළිබඳව යමකු අසත්පුරුෂයාගෙන් නොවිචාලේ නම් කිසි කලකට ඔහු එම ගුණයන් පිළිබඳව කිසිත් නොපවසයි. එහෙත් යමෙක් අනුන්ගේ ගුණයන් පිළිබඳව අසත්පුරුෂයාගෙන් තදින් නැවත නැවතත් විචාලහොත් ඔහු එම ගුණයන් පිළිබඳව ඉතාමත් කෙටියෙන් අසම්පූර්ණව පවසයි. යමෙකු අසත්පුරුෂයෙකුගෙන් ඔහුගේම సంతහනේ පවතින යම් අගුණයක් විචාලහොත් එම අසත්පුරුෂයා තම අගුණයන් පිළිබඳව කිසිත් නොපවසයි. එනම් නොවිචාලේ නම් කවර කතාද? එනම් අසත්පුරුෂයාගේ సంతහනේ ඇති යම් අගුණයක් පිළිබඳව යමෙකු ඔහුගෙන් නොවිචාලේ නම් ඔහු එම අගුණයන් පිළිබඳව කිසිවෙකුටත් නොපවසයි. එහෙත් අසත්පුරුෂයාගේ අගුණයන් පිළිබඳව යමෙක් ඔහුගෙන්ම තදින් නැවත නැවතත් විචාලහොත් එම අගුණයන් පිළිබඳව ඉතාමත් කෙටියෙන් පවසා එම සංවාදයෙන් බැහැර වේ. අසත්පුරුෂයා තමන්ගේ ගුණයන් පිළිබඳව යමෙකුගෙන් විචාරයකින් තොරවම පවසයි. එසේනම් විචාලේ නම් කවර කතාද? එනම් යමෙකු අසත්පුරුෂයාගෙන් ඔහුගේම ගුණයන් පිළිබඳව විචාලහොත් ඔහු එම ගුණයන් පිළිබඳව සවිස්තරාත්මකව බොහෝ වේලාවක් පවසමින් තම ආත්ම වර්ණනාවෙහි නිරත වේ. එරිය යුතු දහම් කරුණු කුඹුරක වී වැපුරූ පසු අවශ්‍ය පරිදි ජලය පොහොර සපයා වී කරල් මෝරා අස්වැන්න ලබා ගැනීමට කලක් ගත වේ. එලෙසම ගසකින් ඉදුණු ඵලයක් ලබා ගැනීමට ප්‍රථම ගස සෑදී එහි පොහොට්ටුව හටගෙන මල් පිපි ඵලයක් ඇති වී එම ඵලය මෝරා ඉදීම සිදු විය යුතුය. එලෙසම නිර්වාණය අවබෝධ කර ගැනීමට වෙරදරන පුද්ගලයෙකු විසින් පළමුව කරුණු 5කින් මේරිය යුතු බව අප තථාගතයන් වහන්සේ මේ ගීය සූත්‍ර දේශනාවෙහිදී වදාළසේක. එම කරුණු 5 නම් කල්යාණ මිත්‍ර ඇසුර, සීලය, දසකතා වස්තුව, වීර්ය සහ ප්‍රඥාවයි. කල්යාණ මිත්‍ර ඇසුර යනු සත්පුරුෂ ආශ්‍රයයි. කල්යාණ මිත්‍රයන් වූ කලී තමාගේ ලෞකික මෙන්ම ලෝකෝත්තර යන උභයාර්ථයේම යහපත හා සාර්ථකත්වයේ පිණිස කටයුතු කරන්නා වූද උදව් උපකාර කරන්නා වූද උතුමන්ය. බෞද්ධයෝගේ උතුම්ම කල්යාණ මිත්‍රයාණන් වහන්සේ අප
ශාස්ත්‍රු තථාගත සර්වඥයන් වහන්සේය. අකුසලයන් දුරලීමෙන් හා කුසලයන්හි පිහිටා කටයුතු කිරීමෙන් අප ලෞකික හා ලෝකෝත්තර ජීවිත සපවත් කර ගැනීමට මෙන්ම සසර දුක්ඛිනි නිවා ලබන සදාකාලික සුවය වූ නිර්වාණ බෝධය ලබා ගැනීම පිණිස වැඩි යුතු මාර්ග පෙන්වා දෙන්නේද අප කල්යාණ මිත්‍ර ගෞතම මුනීන්ද්‍රයන්න් වහන්සේය. එනිසා සාරා සංඛ්‍ය කල්පලක්ෂයක් තුල පෙරුම්දම් පිරීමෙන් අවබෝධකට වදාලා වූ ශ්‍රී සද්ධර්මය ඇසුරු කිරීම මගින් උන්වහන්සේ ඇසුරු කළ හැක. එලෙසම පසේ බුදු මහරහතන් වහන්සේලා ඇතුළු ආර්ය ශ්‍රාවකයෝද අපගේ කල්යාණ මිත්‍රයන් වහන්සේලාමය. තවද සිල්වත් ගුණවත් භික්ෂූන් වහන්සේලාද සිල්වත් ගුණවත් උපාසක උපාසිකාවෝ ඇතුළු වැඩිහිටියෝද ගිහි පැවිදි වයස් භේද ස්ත්‍රී පුරුෂ භේදයකින් තොරව අපගේ යහපත පිණිසම ක්‍රියා කරන්න වූ යමක වේ නම් ඔව්හු අප ඇසුරු කළ යුතු කල්යාණ මිත්‍ර උතුමන්ය. බුදුරජාණන් වහන්සේ බොහෝ අවස්ථාවන්හිදී කල්යාණ මිත්‍ර ඇසුරේ ඇති වටිනාකම පෙන්වා වදාළසේක. අංගුත්තර නිකායේ ප්‍රඥා උද්දී සූත්‍රෙහි ප්‍රඥාව ලබා ගැනීමට හේතු වන්නා වූ පළමු වන කරුණ ලෙස උන්වහන්සේ වදාළේ කල්යාණ මිත්‍ර ඇසුරයි. එමෙන්ම මහා මංගල සූත්‍ර දේශනාවෙහිද මංගල කරුණු සඳහන් වන පළමු ගාථාවෙහිදීම පඬිතයන් නැතහොත් කල්යාණ මිත්‍රයන් ඇසුරෙහි ඇති වැදගත්කම තථාගතයන් වහන්සේ පැහැදිලි කළසේක. එලෙසම භාග්‍යවතුන් වහන්සේ සෑම දිනකම දෙවරක් දුර්ලභ කාරණා පිළිබඳව අනුශාසනා පැවැත්වූ අතර මෙම අතිශයින් දුර්ලභ කරුණු අතරින්ද කල්යාණ මිත්‍ර සම්පත්තිය එක දුර්ලභ කරුණක් ලෙස පෙන්වා වදාළසේක. කල්යාණ මිත්‍ර ඇසුරෙහි වටිනාකම පිළිබඳව තවත් අවස්ථාවක බුදුරජාණන් වහන්සේ හා ආනන්ද ස්වාමීන් වහන්සේ අතර ඇති වූ එක්තරා සංවාදයකින් මනාව පැහැදිලි වේ. එක් දිනක් ආනන්ද ස්වාමීන් වහන්සේ විවේකීව පසුවන මොහොතක තෙරුන් වහන්සේගේ සිතෙහි මෙවැනි සිතුවිල්ලක් පහළ වුණි. එනම් මෙම බුද්ධ ශාසනයේ අඩක්ම රඳා පවතින්නේ කල්යාණ මිත්‍රයා හේතුවෙන් යනුවෙනි. අනතුරුව බුදුරජාණන් වහන්සේ හමු වූ ආනන්ද තෙරුන් වහන්සේ තම සිතුවිල්ල උන්වහන්සේ හට මෙසේ ඉදිරිපත් කළහ. භාග්‍යවතුන් වහන්සේ මෙම බුද්ධ ශාසනයෙන්ම අඩක්ම රඳා පවතින්නේ කල්යාණ මිත්‍ර ඇසුර හේතුවෙන් යයි මම සිතමි. ස්වාමීනි, මේ සත්‍යක්ද? මෙවිට අප සර්වඥයන් වහන්සේ මෙසේ පැවසූසේක. පින්වත් ආනන්දය, එලෙස නොසිතන්න. මෙම බුද්ධ ශාසනයේ අඩක් නොව මෙම සම්මා සම්බුද්ධ ශාසනයම රඳා පවතින්නේ උතුම් සත්පුරුෂ ආශ්‍රය මතයි. මෙයින් බුදුරජාණන් වහන්සේ සත්පුරුෂ ඇසුරෙහි අගය කොතරම් උතුම් කොට සලකන ලදදැයි මනාව පිළිඹු වේ. සත්පුරුෂ ආශ්‍රය ලබා ගැනීමට ප්‍රථමයෙන් සත්පුරුෂයන් නැතහොත් කල්යාණ මිත්‍රයන් කවරහුද යන්න හඳුනාගත යුතුය. වර්තමාන විෂම සමාජෙහි සත්පුරුෂයන් කවරහුද අසත්පුරුෂයන් කවරහුද නැතහොත් සත්පුරුෂ වේශයෙන් සිටින අසත්පුරුෂයන් කවරහුද යන්න හඳුනා ගැනීම අපහසුය. එහෙත් අංගුත්තර නිකායේ චතුක්ක නිපාතයේ සඳහන් වන අසත්පුරුෂ වදූකා සූත්‍ර දේශනාවේදී අප තථාගතයන් සර්වඥයන් වහන්සේ සත්පුරුෂයා කවරහුද යන්න හඳුනා ගැනීම පහසු වීම පිණිස සත්පුරුෂයාගේ ප්‍රධාන ලක්ෂණ 4ක් වදාළසේක. සත්පුරුෂයාගේ ලක්ෂණ නම් යමෙක් අනුන්ගේ අගුණයක් පිළිබඳව සත්පුරුෂ උතුමකුකින් විචාලහොත් එම සත්පුරුෂයා එම අගුණ පිළිබඳව කිසිවක් නොපවසයි. එසේනම් නොවිචාලේ නම් කවර කතාද? එනම් එම සත්පුරුෂයාගෙන් යමකු අනුන් පිළිබඳව අගුණක් නොවිචාලේ නම් කිසි කලෙක සත්පුරුෂයා අනුන්ගේ දුර්ගුණ නොපවසයි. එහෙත් යමෙක් අනුන්ගේ අගුණයක් පිළිබඳව සත්පුරුෂයාගෙන් තදින් නැවත නැවතත් විචාලහොත් ඔහු එම අගුණ පිළිබඳව ඊටමත් කෙටියෙන් පවසා එම සංවාදයෙන් බැහැර වෙයි. අනිත් කාරණය නම් අනුන්ගේ යම් වටිනා ගුණයක් ඇද්ද සත්පුරුෂ උතුමන්
එම ගුණයන් පිළිබඳව යමකගේ ਵਿਚාරයකින් තොරවම පවසයි. එසේනම් විචාල විට නම් කවර කතාද? එනම් එම සත්පුරුෂයාගෙන් අනුන්ගේ යම් වටිනා ගුණයක් පිළිබඳව යමකු විමසුවහොත් එම සත්පුරුෂයා එම ගුණය පිළිබඳව සවිස්තරාත්මකව පවසයි. සත්පුරුෂ උතුමන් තම సంతානයේ ඇති යම් අගුණයක් පිළිබඳව යමකගේ ਵਿਚාරයකින් තොරවම පවසයි. එසේනම් විචාල විට කවර කතාද? එනම් එම සත්පුරුෂයාගෙන් ඔහු సంతානෙහිම ඇති යම් අගුණයක් පිළිබඳව යමකු විචාලහොත් කිසිදු පැකිලීමකින් තොරව එම දුර්ගුණය පිළිබඳව සියලුම තතු තමාම පවසයි. අවසාන ලක්ෂණය නම් සත්පුරුෂ උතුමකුගෙන් ඔහුගේම సంతානෙහි පවතින යම් වටිනා ගුණයක් පිළිබඳව යමකු විචාලහොත් එම සත්පුරුෂයා තමාගේ එම ගුණය පිළිබඳව නොපවසයි. එසේ විට නොවිචාලේ නම් කවර කතාද? එනම් එම සත්පුරුෂයාගේ ගුණයක් පිළිබඳව එම සත්පුරුෂයා කිසිවක් කිසිවෙකුටත් නොකියයි. ඒත් යමෙකු සත්පුරුෂයාගේම ගුණයන් පිළිබඳ ඔහුගෙන්ම තදින් නැවත නැවත විචාලහොත් එම ගුණයන් පිළිබඳව ඉතාම කෙටියෙන් පවසයි. එලෙසම සත්පුරුෂයන් හඳුනා ගැනීමේ තවත් ක්‍රමවේදයක් ධර්මයේ සඳහන් වේ. එනම් සත්පුරුෂයාගේ කාය ක්‍රියා ඉතාම යහපත්ය. සත්පුරුෂ උතුමා කයෙන් සිදුවන අයහපත් ක්‍රියාවන් වන ප්‍රාණඝාතය, සොරකම, කාමමිත්‍යාචාරය ආදීන් බැහැර වේ. එමෙන්ම ඔහු දැහැමිව ජීවිකාව පවත්වාගෙන යමින්ද අනුන්ට උදව් උපකාර කරමින්ද දාන ආදී පුණ්‍ය ක්‍රියාවන්හි නිරත වෙමින්ද යහපත් කාය ක්‍රියාවෙන්ම වාසය කරයි. සත්පුරුෂයාගේ වාක් ක්‍රියා ඉතාමත් යහපත්ය. සත්පුරුෂ උතුමා බොරු, කේලාම්, පරුෂ වචන හා හිස් වචන ආදී වූ අයහපත් වාක් ක්‍රියාවන්ගෙන් බැහැරව ප්‍රිය වචනයෙන්ම අනුන්ට සංග්‍රහ කරමින් වාසය කරයි. එමෙන්ම සත්පුරුෂයාගේ මනෝ ක්‍රියා ඉතාමත් යහපත්ය. සත්පුරුෂ උතුමා දැඩි ලෝභයෙන්, දැඩි වෛරයෙන් හා මිත්‍යා දෘෂ්ටියෙන් වෙන් වෙලා මෛත්‍රී, කරුණා, මුදිතා, උපේක්ඛා ආදී වූ යහපත් සිතුවිලි ඇතුව වාසය කරයි. තෙරුවන් සරණයි.